සුබදවසක් වේවා හැමදෙනාටම. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Water YouTube channel එකේ brand new episode එකකට. ඉතින් ඔයාලට මතක ඇති Microsoft Office package එකේ video series එකක් අපි අරගෙන ආවා. නවත්වපු තැන ඉඳන් අපි ආයෙත් Word application එක ගැන කතා කරන්න තමයි ඔන්න යන්නේ. මේ වීඩියෝ එක බලන ඔයාලා සමහර විට අපේ channel එකට අලුත් නම් Microsoft Office විතරක් නෙමෙයි අපේ channel එකේ videos 200කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඔයාලා කැමති නම් YouTube කරන්න YouTube ගැන ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම photo editing, video editing, උදාහරණයක් වශයෙන් Premiere Pro, Film Aura, Photoshop වගේ ගොඩක් වැදගත් softwares ඔයාලට ඉගෙන ගන්න පුළුවන් අපේ Creative Art channel එකෙන්. හරි, Word application එකේ කලින් videos වල අපි කතා කරා interface එක ගැන, ඒ වගේම කොහොමද theme color එක වෙනස් කරගන්නේ, text formatting ගැන, ඒ වගේ videos ඔයාලට මගහැරලා ඇතිනම් දැම්ම කියලා මේ videos බලන්න කියලා ආරාධනා කරන ගම වැඩි කතා නොකර අපි යමු එහෙනම් අපේ video එකට. මම සෙනු. Right, සුපුරුදු පරිදි මම යනවා ඔන්න මගේ Word application එක open කරගන්න. මම යනවා start button එකට ගිහලා මගේ Word application එක හොයාගෙන මම මෙන්න මේ විදිහට Word application එක open කරගන්නවා. හරි, මෙන්න මේ විදිහට තමයි අපේ interface එක අපිට පේන්නේ. ඔයාලට පුළුවන් new document එකක් open කරගන්න නම් මෙන්න මේ විදිහට new document එකට යන්න. මෙතනින් blank document එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් home button එක දැනටමත් මෙතන තියෙනවා blank document කියලා. ඉතින් ඒ blank document එක උඩ click කරලා ඔයාලට පුළුවන් new documentation එකක් open කරගන්න. ඉතින් මම ඔයාලට පොඩි උදාහරණයක් විදිහට ඒක open කරලා පෙන්නන්නම් blank document එක. හරි, ඔයාලට මතකද අපි කලින් වීඩියෝ එකේදී කතා කළා text formatting ගැන. ඉතින් text formatting වලට ගොඩක් වැදගත් වෙන කැටගරි එකක් තමයි මෙන්න මේ font category එක. අද අපි යන්නේ මෙන්න මේ paragraph category එක ගැන කතා කරන්න. ඉතින් මේ paragraph formatting ගැන කතා කරන්න මම පුංචි demonstrate file එකක් හදාගෙන තියෙනවා. ඒ demonstrate file එක open කරගෙන එමු. හරි, මෙන්න මේ විදිහට තමයි අපි demonstrate file එක open කරගත්තේ. මම ඉස්සලාම යන්නේ ඔයාලට align කියන part එක කියලා දෙන්න. align කියන්නේ මොකක්ද? align කියන්නේ හරියට පෙළගැස්මක් සැකැස්මක් කියන අර්ථයක් තමයි. ඉතින් අපිට කොහොමද paragraph එකක් align කරගන්නේ? මෙන්න මෙතන තියෙන චූටි icon හතරෙන් අපිට පුළුවන් ඒ වැඩේ කරගන්න. මෙන්න මේ icons වලට අපි කියන නම් ටිකකුත් තියෙනවා. මේකට කියනවා align left, center, align right සහ justify කියලා. ඉතින් අපි try කරලා බලමු මෙන්න මේ format හතර කොහොමද work කරන්නේ කියලා. හරි, මෙන්න මේ විදිහට මම mouse point එක මගේ paragraph එක උඩ click කරාම මට පෙන්නනවා මගේ දැනටමත් paragraph එක align වෙලා තියෙන format එක. ඉතින් මේ align left එක ගැන කතා කරොත් එහෙම align left එක අපිට පේනවා ඇති මේ align වෙලා තියෙන්නේ, කියන්නේ පෙළ ගැහිලා තියෙන්නේ වම් අත පැත්තේ. අපි බලමු center එක කොහොමද කියලා. මේ විදිහට center එක click කරාම මේ හැම word එකක්ම හරියටම center වෙලා අපිට පේනවා. ඒ වගේම align right එක click කරපු ගමන් අපිට පෙන්නනවා මෙන්න මේ විදිහට හැම පේලියක්ම align වෙලා තියෙන්නේ දකුණු අත පැත්තට කියලා. හරි, ඊළඟට තියෙන අපිට justify කොහොමද work කරන්නේ කියලා බලන්න. මම මෙන්න මේ විදිහට justify click කරපු ගමන් අපිට අපේ format එක justify වෙලා පේනවා. මොකද මේ justify කියන්නේ? justify කියන්නේ වම් අත පැත්තෙත් දකුණු අත පැත්තෙත් එක හා සමානව මෙන්න මේ පේලි හරියට පෙළ ගැහිලා තියෙනවා කියන එකට තමයි justify කියන්නේ. හරි, ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ line spacing ගැන. මොකද මේ line spacing කියන්නේ? ඔයාලට පේනවා ඇති මේ line දෙකක් අතර තියෙන චූටි හිදසක්. මෙන්න මේ හිදස ගැන තමයි අපි කතා කරන්න යන්නේ. කොහොමද මෙන්න මේ හිදස අඩු වැඩි කරගන්නේ? මම මෙන්න මේ විදිහට මගේ mouse එක මගේ paragraph එක උඩින් click කරලා මෙන්න මේ icon එක ගාවට ගිහිල්ලා drop down එක උඩ click කරාම මෙන්න මේ විදිහට අපිට formats වගේක් පෙන්වනවා. අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන format choose කරලා අපිට අවශ්‍ය කරන line spacing එක දෙන්න. ඉතින් ඔයාලට ඕන නම් ඔයාලගේ line spacing එක customize කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන line spacing option එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන box එකේ අගය අඩු වැඩි කරලා line spacing හදාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ විදිහට අගය අඩු කරද්දි වැඩි කරද්දි මෙන්න මෙතන පල්ලෙහා තියෙන preview එක අපිට appear වෙනවා අපේ කොහොමද output එක වෙන්නේ කියලා. මේ විදිහට අගය වැඩි කරනකොට මෙන්න මේ විදිහට අපේ line spacing එක පෙන්නනවා. මේ විදිහට අඩු කරනකොට මේ විදිහට ඔයාලට පේනවා ඇති ඒ space එක ටික ටික අඩු වෙනවා. ඉතින් අපිට අවශ්‍ය කරන space එක දීලා මේ විදිහට okay කරාම අපිට line space එක add වෙනවා. හරි, ඒ වගේම තමයි ඔයාලා දකින්න ඇති මෙන්න මෙතන පල්ලෙහාම තියෙනවා remove space before paragraph, add space after paragraph කියලා. මොකද්ද මේ දෙකේ තේරුම? අපි කොහොමද ඒක use කරන්නේ කියලා අපි බලමු දැන්. remove space before paragraph කියන්නේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන
අපේ පැරග්‍රාෆ් දෙකක් අතර චූටි ස්පේස් එකක් තියෙනවා. මෙන්න මේ හිස් තැන අපිට අවශ්‍යද නැද්ද කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. අපි හිතමු අපිට මෙතන අවශ්‍ය නැහැ මෙන්න මේ ස්පේස් එක කියලා. අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන remove space before paragraph එක දීලා ස්පේස් එක remove කරන්න. right. ඊට පස්සේ අපිට තියෙන කතා කරන්න shadings ගැන. කොහොමද අපි shade එකක් දාගන්නේ අපේ paragraph එකකට? simple. මෙන්න මේ විදිහට අපිට ඕනම තැනකින් අපේ paragraph එක උඩ click කරලා shadings වලට ගිහිල්ලා අපිට shading ඕනම shade color එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට shading එක දීපු ගමන් මුළු paragraph එකටම මෙන්න මේ විදිහට shade එක add වෙනවා. හරි, අපි හිතමු අපිට මේ මුළු paragraph එකටම මේ shade එක අවශ්‍ය නැහැ. සමහර වචන වලට විතරයි අපිට shade එක ඕනි කියලා. අපිට පුළුවන් ඒ වචන වලට විතරක් මේ විදිහට highlight කරලා අපිට අවශ්‍ය කරන shade එක මෙන්න මේ විදිහට දෙන්න. හරි, ඊළඟට අපිට තියෙන බෝඩර්ස් ගැන කතා කරන්න. කොහොමද පැරග්‍රාෆ් එකට බෝඩර් එකක් දාගන්නේ කියලා අපි කතා කරමු දැන්. අපි හිතමු මේ පැරග්‍රාෆ් එකේ මෙන්න මේ නෝට් එක උඩ මට ඕනේ බෝඩර් එකක් දාගන්න. මං යනවා මෙන්න මේ බෝඩර් අයිකන් එකට. ඊට පස්සේ all borders දුන්න ගමන් අපේ මේ මුළු පැරග්‍රාෆ් එකම මේ විදිහට one click එකකින් එක click එකකින් බෝඩර් එකක් විදිහට පත් වෙනවා. හරි, අපි හිතමු අපිට ඒක වචනයක් විතරක් බෝඩර් කරගන්න ඕනේ කියලා. ඒකත් හරිම ලේසි. මෙන්න මේ විදිහට select කරා. මෙන්න මේ විදිහට බෝඩර් එක ගාවට ගියා. ක්ලික් කරා. ක්ලික් කරපු ගමන් මේ විදිහට අපි choose කරපු වචනෙට බෝඩර් එකක් add වෙනවා. ඒ වගේම අපිට මේ all borders විතරක් නෙමෙයි අපිට ලස්සනට design කරගන්න පුළුවන් අපිට ඕන විදිහට මේ borders. ඉතින් මට ලස්සන විදිහට මම මෙන්න මේ විදිහට design එකක් කරන්න යනවා ඔයාලට. හරි, අපි දැන් align ගැන කතා කළා, line spacing ගැන කතා කළා, shading, borders වගේ මෙන්න මේ icon set එක ගැනම කතා කළා. දැන් අපි යන්නේ මෙන්න මෙතන තියෙන bullets, numbering, multi-level list, indent, sorting කියන icon ගැන කතා කරන්න. මම ඉස්සෙල්ලාම කතා කරන්න මෙන්න මෙතන තියෙන numbering ගැන. numbering අපි හිතමු මට ඕනේ මෙන්න මේ ටිකට numbers දාගන්න. මම මේ විදිහට ඔක්කොම ටික select කරනවා. select කරලා මෙතන තියෙනවා number category එකක්, numbering icon එක. මේ numbering icon එක ගාවට ගිහලා මට ඕන කරන format එකක් මේ විදිහට අපිට දෙන්න පුළුවන්. ඒක number එකක් වෙන්න පුළුවන්, ABCD වෙන්න පුළුවන්, row ඉලක්කම් වෙන්න පුළුවන්, දශම ස්ථාන මොකක් හරි වෙන්න පුළුවන්. එතකොට first, second, third වගේ format තියෙනවා මෙතන. ඒවා try කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපි හිතමු අපිට නැහැ, අපිට වෙනම design එකක් තියෙනවා, අපිට ඒක ඕනේ කියලා. අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන define new number format කියන එකට යන්න. ඒ define new number format එකේදී අපිට පුළුවන් number style එකක් දෙන්න මොකද්ද ඕනේ කියලා. මම මෙතන දෙනවා first, second, third කියන එක. ඊට පස්සේ font එකට ගිහලා අපිට පුළුවන් අපිට කැමති font එකක් මෙන්න මෙතනින් ලබා දීලා ලස්සන කරගන්න. මම මෙතන දෙනවා මෙන්න මේ font එක. ඊට පස්සේ මම font style එකට දෙනවා bold කියලා. එතකොට font size එකට මම දෙනවා 11ක් කියලා. ඒ වගේම ඊට අමතරව ඔයාලට තියෙනවා font color එකක් දෙන්න. blue දෙමු මේ විදිහට. ඊට පස්සේ underline style එකක් දෙන්න පුළුවන්. ඔයාලට underline කරනවා නම් ඒක අපිට පුළුවන් මෙන්න මේ විදිහට underline style එකක් දෙන්න. අපි ඒකකුත් දෙමු. මෙන්න මේ විදිහට bold එකක් දෙමු. ඊට පස්සේ underline color එකකුත් දෙන්න පුළුවන් අපිට. underline color එකට අපි දෙමු මේ විදිහට දම් පාට. ඒ විතරක් නෙමෙයි අපිට effects දෙන්න පුළුවන්. අපි කලින් text formatting ගැන කතා කරා. text formatting එකේදී අපි මේ superscript, subscript මේ හැම දෙයක් ගැනම කතා කරලා තියෙනවා. අපිට ඕන නම් ඒ දේවලුත් මෙතන choose කරලා දෙන්න පුළුවන්. මම මෙතනදී දෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන බලාගෙන preview එකකුත්. preview එක වෙන්නේ මේ විදිහට first, second, third අපිට පෙන්වන්නේ මෙන්න මේ විදිහට. සහ අපි underline එකක් දුන්නා. underline color එක දම් පාටින් අපිට පෙන්වන්නේ. අපි try කරලා බලමු එහෙනම් okay කරලා කොහොමද ඒක පෙන්වන්නේ කියලා. let's see. right, මෙන්න මේ විදිහට මම දැන් මේ window එකත් okay කරනවා. here we go. මේ විදිහට ඔයාලට පේනවා ඇති. හරි ලස්සනට ඒ දේවල් add වෙලා තියෙනවා. හරි. අපි ඊළඟට කතා කරන්න යන්නේ bullets ගැන. ඉතින් අපි මේ numbers තියෙන තැන් වලට bullets දාන්න යන නිසා මම මේ numbers තියෙන එක undo කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ඔක්කොම ටික highlight කරගන්නවා. highlight කරලා මම යනවා bullets icon එකට. bullets icon එකේ මෙන්න මේ විදිහට drop down icon එකක් තියෙනවා. ඒක click කරාන් පස්සේ අපිට පුළුවන් මෙතන තියෙන bullet library එකෙන් මෙන්න මේ format එක choose කරලා බලන්න. එහෙම නැත්නම් අපිට define bullets ඕනේ නම් අපිට පුළුවන් අර කලින් අපි numbering එකට කළා වගේ symbol එකක් දාගන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා අපිට ඕන තරම් symbols.
ඒ වගේම මෙතන ෆොන්ට් එක යටතේ තියෙනවා තවත් ගොඩක් ෆෝමැටිං. ඒ වගේම තමයි අපිට බුලට්ස් වෙනුවට අපිට පුළුවන් පික්චර් එකක් ඇඩ් කරගන්න. අපි බලමු පික්චර් එකක් කොහොමද ඇඩ් කරගන්න කියලා. ඔව් එරර් එකක් තියෙනවා. මෙතන අපිට කියනවා ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරගන්න ඔන්ලයින් පික්චර්ස් අපිට ඕන නම් කියලා. අපි දැන් මෙතන ඉන්ටර්නෙට් කනෙක්ට් කරලා නැති නිසා මම යනවා ඔෆ්ලයින් වර්ක් එකට. ඔෆ්ලයින් වර්ක් එකේදී අපිට පුළුවන් PC එකේ තියෙන අයිකන්ස් මොනවා හරි තියෙනවා නම් ඒවා චූස් කරලා මේකට දාගන්න. ඉතින් මං ගාව තියෙන දැනට සේව් පික්චර්ස් ටිකක් අපේ ලෝගෝ තියෙනවා. මම ඒ ලෝගෝ එකක් ඔයාලට කරලා පෙන්නන්නම් කොහොමද ඒක ඇඩ් කරගන්නේ කියලා. ඒ ලෝගෝ එක උඩ ක්ලික් කරාම අපිට මේ විදිහට ප්‍රිවිව් එකක් පෙන්නනවා. ප්‍රිවිව් එක ඕකේ නම් අපිට පුළුවන් මේ විදිහට තව එකක් තියෙනවා අලයින් කරගන්න පුළුවන් අපිට. ඒකත් චූස් කරගන්න පුළුවන් අපිට. ඉතින් මම මෙතන මේ තියෙන ෆෝමැට් එකම දෙනවා. ඒක ඔයාලා චූස් කරගන්න ඔයාලා කැමති ආකාරයකට. ඉතින් මම දැන් මේ විදිහට ප්‍රිවිව් එක බැලුවා. මට මේක සැටිස්. ඒ හින්දා මම මෙතන දැන් ඕකේ එක දෙනවා. හරි අපි මෙන්න මේ විදිහට දැන් බුලට්ස් දාගත්තා. අපි හිතමු අපිට මේකටත් යටින් අපි හිතමු අපිට තව සබ් බුලට්ස් දාගන්න ඕනේ කියලා. අපි කොහොමද සබ් බුලට්ස් දාගන්නේ? ඒ කියන්නේ අපි හිතමු දැන් මේක තමයි එක මාතෘකාවක්. මේ මාතෘකාව යටතේ තවත් බුලට්ස් වගේක් අපිට එන්න ඕනේ කියලා. මේ බුලට් එකට පල්ලෙන් තව බුලට්ස් තියෙන්න ඕනේ කියලා අපි හිතමුකෝ. අපි කොහොමද ඒක කරන්නේ? පුළුවන් මෙන්න මෙතන තියෙන ඉන්ඩෙන්ට් අයිකන් දෙකෙන් ඒවා කරගන්න. අපි try කරලා බලමු මේක එකක් ක්ලික් කරාම මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයාලා දකින්න ඇති කලින් එකේදී අපේ බුලට්ස් ඔක්කොම මෙන්න මේ විදිහට තමයි අපි දැක්කේ. ඉතින් අපි මේ විදිහට ඉන්ඩෙන්ට් එක බෑක්වර්ඩ්ස් ගිහපු ගමන් අපේ බුලට්ස් අයිකන් ටික ඔක්කොම වෙන අපි එකක් ගත්තා. ඊට පස්සේ අපි තවත් සැරයක් යමු. තව සබ් එකක් කරමු. එතකොට අපේ ඩිසයින් එක තවත් වෙන ඩිසයින් එකක් වුණා. අපි තවත් එකක් යමු. මට මේ බුලට්ස් ටික පොඩ්ඩක් චේන්ජ් කරගන්න ඕනේ. ඉතින් ඒ හින්දා මම මෙතනට ගිහලා මේ ටික ඔක්කොම සිලෙක්ට් කරලා මම යනවා ආයිත් බුලට්ස් වලට ගිහලා define new bullet වලට ගිහලා pictures ගිහලා work offline ගිහින් මෙන්න මේ ලෝගෝ එක මගේ බුලට් එක විදිහට අරගෙන ඊට පස්සේ align කරගන්නවා center එකට okay එක දෙනවා. here අපේ sub bullets done guys. හරි ඔයාලා දැන් indent use කරන විදිහක් දන්නවා. හරි අපිට ඊළඟට තියෙන sorting ගැන කතා කරන්න. sorting කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අවරෝහණ ආරෝහණ ක්‍රමයට මෙන්න මේ තියෙන ඒවා අපිට පෙළ ගස්වන්න පුළුවන් කියන එක තමයි. ඉතින් ඔයාලට මෙතන පේන මෙතන F අකුර මෙතන B අකුර මෙතන. ඉතින් එහෙම වුණාම ඒක අවරෝහණ පිළිවෙලකට නෑ. ඉතින් ඒක පිළිවෙලකට අපි හදන්න use කරන icon එක තමයි මෙන්න මේ sorting icon එක කියන්නේ. අපි එහෙනම් try කරලා බලමු කොහොමද ඒක sort කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට අපි select කරගන්න අපිට ඕන කරන area එක select කරලා අපි sorting icon එක උඩ click කරාම මෙන්න මේ විදිහට window එකක් එනවා. මේ window එකේදී අපිට අහනවා sort කරන්න ඕනේ paragraph by the, headings by the, field by the කියලා. ඉතින් මම මෙතන දෙන්නේ paragraph කියන එක. ඊට අමතරව අපිට අහලා තියෙනවා type එක මොකක්ද කියලා. මොකද text type එකක්ද, numbers ද, date ද කියලා අහලා තියෙනවා. අපිට මෙතන තියෙන text type. ඉතින් මෙතන අපි text එක කියලා මම දෙනවා. ඒ වගේම මෙතන අහලා තියෙනවා ඔයාට ඕනේ ආරෝහණ ක්‍රමයටද, අවරෝහණ ක්‍රමයටද කියලා. ඉතින් මම මෙතන ascending කියලා දෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මෙතන ascending දෙන්න. ascending දීලා ඊට පස්සේ මෙතන okay button එක click කරන්න. click කරපු ගමන් මෙන්න මේ විදිහට අපිට ආරෝහණ ක්‍රමයට මේ විදිහට sort වෙනවා. හරි. අපිට ඊළඟට තියෙන්නේ multi-level list එක ගැන කතා කරන්න. මොකද මේ multi-level list කියන්නේ? අපි හිතමු අපි ගොඩක් ලොකු ආටිකල් එකක් කරනවා pages 15 20 30 වගේ. ඉතින් එහෙම වුණාම අපිට එක තැනකදී edit එකක් කරන්න ඕනේ ආයි. ඉතින් ඒ edit එක කරද්දී අපිට ආයි මෙන්න මේ scroll wheel එක කරකවලා උඩට යනකොට වැඩිය අපි list එකක් විදියට heading by heading එහෙම නැත්නම් capture by capture අපි list එකක් විදියට හදාගෙන එක අපි type කරගෙන ගියා නම් අපිට හරිම ලේසි අපිට අවශ්‍ය කරන තැනට එක පාරටම jump වෙලා ඒ තැන edit කරන්න. ඉතින් ඒක කොහොමද කරන්නේ කියලා තමයි මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ multi level list එකේ. multi level list එක කියන්නේ මෙන්න මේ පුංචි icon එකට අපිට පුළුවන් මෙන්න මේ තියෙන area එකක් උදාහරණයක් වශයෙන් මම මේ කියන්නේ මෙන්න මේ heading එකට පල්ලෙහාන් තියෙන මෙන්න මේ set එකම අපිට පුළුවන් multi level list එකක් හරහා hide කරලා දාන්න. හරි අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. මම කිසිම දෙයක් highlight කරන්නේ නැහැ. මම මෙතන heading එක ගාවට ගිහිල්ලා මගේ mouse point එක මේ විදිහට click කරාම ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ කර්සර් එක මේ විදිහට blink වෙනවා. දැන් මම යන්නේ මගේ මෙන්න මේ multi level list icon එක ගාවට. මෙතනත් පුංචි arrow එකක් තියෙනවා. මෙතනත් පුංචි drop down එකක් තියෙනවා. මේක click කරාම ඔයාලට පේනවා ඇති අපේ අර bullets numbering වගේම
ලිස්ට් ලයිබ්‍රරි එකේ මේ විදිහට තියෙනවා. ඉතින් මේවා අපිට චූස් කරොත් අපිට හම්බ වෙන්නේ ඒ වගේ බුලට්ස් නම්බරින් වගේ කියන ඒ ෆෝමැට් ටික තමයි. අපි එකක් try කරලා බලමු මොකද වෙන්නේ කියලා. Let's see. Here we go. කිසිම දෙයක් උනේ නැහැ. මෙතන උනේ අපි අර ලස්සනට කරගෙන තිබුණ හෙඩින් එක එකම කලර් එකක් වෙලා කැත වුණ එක විතරයි. ඉතින් ඒක ගැන worry වෙන්න එපා. මොකද මෙතන ලොකු දෙයක් දැනටමත් වෙලා ඉවරයි. ඔයාලට පේනවා ඇති මගේ මේ mouse point එක මම මෙන්න මේ විදිහට හෙඩින් එක ගාවට ගියාම මෙන්න මෙතන චූටි icon එකක් පෙන්නනවා. අපි චුට්ටක් ඒක ක්ලික් කරලා බලමුද? Here. So simple. මෙතන rest of the other paragraph ඔක්කොම ටික hide වෙලා තියෙන්නේ. ඉතින් මේ multi-level list එකේ තියෙන ප්‍රධානම වැදගත්කම තමයි මෙන්න මේ විදිහට hide කරන්න පුළුවන්, expand කරන්න පුළුවන්, collapse කරන්න පුළුවන් මෙන්න මේ multi-level icon එක හරහා. අපි හිතමු දැන් මෙන්න මේ කොටස විතරයි මට ඕනේ hide කරගන්න කියලා. එතකොට මොකද කරන්නේ? සුළු දෙයක්. අපි ඊළඟ topic එකට යමු. ඊළඟ topic එකෙත් මම මෙන්න මේ විදිහට මම මගේ mouse point එක ගෙනහිල්ලා ඒක උඩ click කරලා මම ආයෙත් යනවා multi-level list එකට. ගිහින් ආයෙ මම heading කියන format එක දීලා ඒක උඩ click කරපු ගමන් ආයෙත් අර විදිහටම අපේ heading එක වෙනස් වෙලා එකම color එකකින් මේ විදිහට format එකක් ආවා. ඒ වගේම මේක උඩට අපි ගෙනිච්චාම මෙන්න මේ විදිහට arrow එකක් අපිට පේනවා. ඒ arrow එක click කරාම මේ විදිහට ඒවත් disappear වෙනවා. hide වෙනවා. ඉතින් expand කරගන්නත් ක්‍රම දෙකක් විතර තියෙනවා. අපිට පුළුවන් මෙන්න මේ heading එකේ අවසානයේට අපේ mouse එක ගෙනහිලා click කරලා enter key එක එබුව ගමන් මේ විදිහට expand කරගන්න. එහෙම නැත්නම් ආයෙත් අර key එක උඩටම ගිහිල්ලා collapse සහ expand කරගන්න. ඉතින් ওই විදිහට තමයි අපේ paragraph category එක ගැන අපි කතා කරේ. අපිට පුළුවන් මෙන්න මේ row ඉලක්කම් වගේ දේවලුත් නැති කරලා අපිට තිබුණා වගේම ලස්සනට අපේ headings ටික හදාගමු එහෙනම්. මම කරන්නේ ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට මගේ mouse point එක මේ විදිහට letter එක ඉස්සරහින් click කරලා backspace එක click කරනවා. හරි. ඊට පස්සේ මට දැන් ඕනේ තිබුණ විදිහටම මගේ headings ටික ලස්සනට හදාගන්න. මම bold කරලා italic කරනවා. bold කරලා italic කරනවා. ඊට පස්සේ heading එකේ මෙතන ඉඳන් මෙතනට තියෙන වෙනම මේ එකක් ඒකත් bold කරනවා. මේ ටිකත් අපි තියෙන වෙනම එකක් මෙතනටත් ගිහිල්ලා මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ black කරනවා. මෙතන තියෙන වෙන එකක් මෙතන ගිහලා මේක මේවා කරලා bold කරලා italic කරනවා. same thing here. ඊට පස්සේ මේ විදිහට ඒකත් අපි කලින් තිබුණා වගේම black කරලා දානවා. ඊට පස්සේ අපි චුට්ටක් අඩු කරනවා. okay 12ට දාමු. right. ඉතින් paragraph category එක මේ විදිහට අපි අද ඉගෙනගෙන ඉවරයි. ඒ වගේම paragraph formatting ගැන දැන් ඔයාලා හොඳටම දන්නවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ඉන්ටරෙස්ටිං වුණා කියලා. ඒ වගේම දන්න දේවල් සහ නොදන්න දේවලුත් ඔයාලට මේ අතරින් තියෙන්නේ නැති comment section එක ඔයාලට විරුද්ධයි. ඔයාලගේ අදහස් උදාස් හැම දෙයක්ම comment section එකේදී comment කරන්න. ඒ comment අපි ගොඩක් අගයනවා. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් like කරන්නත් අමතක කරන්න එපා. හරි ඉතින් එහෙනම් ආයෙත් අලුත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් අදට සමු ගන්නවා. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්. මම සෙන්